एहि पस्सिको एहि पस्सिको एन्न एन्न धर्मय दकिन्न धर्मय दकिन्न समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तो सग्गमुखदं धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स धम्मं विना नत्ति पिता च माता तमेव ठानं शरणं पतिष्ठा तस्माहि भो किप्प सम्मप्पजानो सुनात धारेत चरात धम्मेति श्रद्धा बुद्धि संपन्न वासनावंत कारुणिक पिन्नतुनि अदत् दवसे कटियुतु संधा ओब सूदानं वेन वेलावे एहि पस्सिको धर्म देशनावक तुलिन ओबे जीवितयट तवत् दहम कारणयक् एकरासी करगेन जीवितय यहपत्व गत करन्नट मार्गोपदेशयक् सलसा गन्नट बलापुरुत्तु वेन वेलाव अद देशनावट मा मातृकाव बवट पत् करगत्ते जीविते बहु अवस्थावल अभी करन मे मुहूर्तेत्व निरत वेला सिटीन मे क्रियाव पिलिबंधव कियान्न एके अन्ने धर्म श्रवणीयः एहि आनिसंस पिलिबंधव कियान्न लौतुरा बुदुरजानन वहंसे विसिन सारा संकेय कल्पलक्ष्या कुतुम पारमितावन पूर्णय करला अवबोध करगत्त मे समस्त धर्मय सुवासु दहसक धर्मस्कंदे हटियटाई हंदुन्वान्ने एहमत नैत्तं असूहार दहसक धर्मस्कंदे कियलाई कियान्ने मेक अदवेनकोट सूत्र विनय अभिधर्म वसेन पिटक तुनकट बेदिला तियनवा एतकोट बहुविट अपि धर्मय किल परिशीलनय करन्ने सूत्र कांडियटाई करुणु एके अन्ने लौतुरा बुदुहामुदुरु ए तेंवल देशना करपु वेदगत् दहम करुणु मेक पिटक हटियट गत्ताहम पहकट बेदिला तियनवा ए बेदिच्च सूत्रांतर करुणु वरिन्वर गरुतर हामुदुरुवरु धर्मदेशना बलदी देशना करनवा लौतुरा बुदुहामुदुरु तमन वहंसेगे धर्मय पिलिबंदव विविध तेंवल करुणु देशना करनवा एहेम करपु एक्तरा देशनावक् तमयि अद मा मातृका गाताव बवट पत् करगत्ते मे पिन्नतुन ओनतरं धम्मावाद अवस्थावल वल एहेमत् नैत्तं धर्मय देशना करनकोट हामुदुरुवरु मुलिन कियन अववादात्मक गाताव हटियट मे गाताव अहलतीयनवा लौतुरा बुदुहामुदुरु मे धर्मय एक्तरा अवस्थावक तमंगे मौपियंट उपमा करलतीयनवा धम्मं विना नत्ति पिता च माता एकेन्नि धर्मय तरं वटिन अम्म केनेक तात्त केनेक तवत् नै मोकद मे लोके उपदिन दरुवंट एकेन्नि मनुष्य वेवा सत्व वेवा ओणम केनेकुट वटिनाम संपत बवट पत् वेन्नी कौद आदरणीय अम्मई तात्तई अरम अम्मई तात्तई दिन्न तमई तमन्गे रेकवरणीय तमन्गे पोषकयान तमन्गे एकम गलुम करुवन बवट पत् वेन्नी इतकोट ए धर्मय बुदुहामुदुरु मौपियंट उपमा कला एनिसा मुन वहंसे देशना करनवा ए धर्मीम सरणकोट पवतिन्न नत्तं धर्मीम पिहिटकोट पवतिन्न ए धर्मय पिहिटकोट पवतिन केनाट अनिवार्यं पिहिट लबा गन्नट नं धर्मय तुल करुणु तुनक् अनुगमनय करन्न ओन ए तमयि सुनात धारेत चरात एकने धर्मय अहन्न धारणय करगन्न ए अनुव जीविते हसिरेन्न ए कियन्ने सरलवम किव्वोत् खनिं अहन दे मनसिन धारणय करगन्न क्रियावट ईलंगट नंवन्न एतकोट मे धर्मय अहला धारणय करगेन ए अनुव धर्मय हसिरेन केनाट लबिन प्रयोजन मुनवद धम्म सवनानि संस कियन सूत्रेदी ताम पहदिलो लोतुरा बुदुहामुदुरु देशना करनवा मे लोक वसेन वगेम परलोक वसेन पुज्जलयंट एहिदी उरुमवन
වටිනාම කරුණු පහක් නැත්තම් ආනිසංස පහ එන් පළවෙනි එක තමයි හොඳින් ධර්මයේ ශ්‍රවණය කරන ඇත්තන්ට ඉතාමත් හොඳ මතක ශක්තියකට හිමිකම් කියන්න පුළුවන් පින්න තුනේ මේ මතක ශක්තිය පිළිබඳව කතා කරනකොට බෞද්ධ සාහිත්‍යයේ අපට හොඳට හුරු පුරුදු නමක් එනවා ඒ තමයි ආනන්ද හාමුදුරුව ලෞතුරා බුදු හාමුදුරුවන්ගේ අග්‍ර උපස්ථායක තනතුරට පත් වෙන වෙලාවේ ආනන්ද හාමුදුරුව ඉල්ලීමක් කළා ඉල්ලීම් එකක් නෙවෙයි අටක් ඉදිරිපත් කළා එයින් ප්‍රතික්ෂේප හතරයි ඉල්ලීම් නැත්තම් වර හතරයි ඒ ඉල්ලීම් වලින් එකක් තමයි තමන් වහන්සේ නැති යම් තැනක බුදු හාමුදුරුව ධර්මයක් දේශනා කළාද ඒ ධර්මය නැවත තමන් වහන්සේට ප්‍රකාශ කළ යුතුයි දේශනා කළ යුතුයි මේ ඉල්ලීම බුදු හාමුදුරුව බාරගත්තා ඒ නිසා ආනන්ද හාමුදුරුව නැති තැනක යම් ධර්මයක් දේශනා කළාද ඒ දේශනා කළ ධර්මය නැවත එදා රාත්‍රී ගන්ධකුටියේදී බුදු හාමුදුරුව ආනන්ද හාමුදුරන්ට දේශනා කළා ඒ ඔක්කෝම ධර්ම කාරණා මතක තියාගෙන හිටියේ ආනන්ද හාමුදුරුව ඒකේ ප්‍රයෝජන ප්‍රතිඵල ලැබෙන්නේ බුද්ධ පරිනිර්වාණයෙන් පස්සේ ඔබට මතක ඇති බෞද්ධ සාහිත්‍යයේ සඳහන් වෙනවා ධර්මයේ උන්නතිය පැවැත්ම වෙනුවෙන් බුද්ධ පරිනිර්වාණයෙන් මාස 3කට පස්සේ මහා කාශ්‍යප හාමුදුරුව පළවෙනි ධර්ම සංගායනාව පවත්වනවා රජගහ නුවර විභාර පර්වතේ සප්තපර්ණී කියන ගල් ගුහාවේදී ඒකට මහා කාශ්‍යප හාමුදුරුව මහරහතන් වහන්සේලා 499 නමක් තෝරගත්තා හැබැයි එක නමකට ආසනීය හිස්ස තිබ්බා ඒ රහතන් වහන්සේලා නැතුව නෙවෙයි ලක්ෂ ගානක් වැඩ හිටියා නමුත් අවශ්‍ය හාමුදුරුව වාඩි කරගන්න විදියක් නැහැ ඒ කවුද ආනන්ද හාමුදුරුව හේතුන් වහන්සේ රහත් වෙලා නැහැ ආනන්ද හාමුදුරුව කැඳවල මහා කාශ්‍යප හාමුදුරුව ප්‍රකාශ කරනවා ආනන්ද ඔබ නැතුව මේ සංගායනාව පවත්වන්න බෑ ඒ නිසා හැකිතාක් පදන් වීරිය වඩන්න කොහොම හරි රහත් ඵලයට පත් වෙලා සංගායනාවට වැඩම කරන්න මේ අවවාදී පිළිගත් ආනන්ද හාමුදුරුව දිවාරය නැතුව බණ භාවනා කරනවා හෙටනම් සංගායනාව පැවැත්වෙන්නේ අද වගේ දවසේ මැදියම් රාත්‍රී ඉක්මවා යන වෙලාවේ සතර ඉරියව්වෙන්ම තොරව ආනන්ද හාමුදුරුව උත්තරීතර අරහත් ඵලයට පත් වෙනවා අරහත් ඵලයට පත් වෙච්ච ආනන්ද හාමුදුරුව අර සංගායනා භූමියේ කෙළවරේම තියෙන ආසනේ 500 වෙනි භික්ෂුව හැටියට වැඩ ඉන්නවා හැබැයි සංගායනාව පටන් අරගෙන ටික වෙලාවක් යන්නේ සංගීතකාරක රහතන් වහන්සේලා අනිත් සියලු දෙනාම අභිවා උන්වහන්සේ කැපී පෙනෙනවා ඔය බොහෝ සූත්‍ර පින්නතුනි පටන් ගන්නෙ කොහොමද ඒවං මේසුතං ඒකං සමයං භගවා කියන සූත්‍ර නිදානේ මේ ටික කියන්නේ කවුද ආනන්ද හාමුදුරුව එකින් එක සූත්‍ර මතක් කර කර මා විසින් මෙසේ අසන ලදී එක් සමයක භාග්‍යවතුන් වහන්සේ ආදි වශයෙන් කියනවා ඒව තමයි සංගීතකාරක තිර රාත්‍රඤ්ඤ මහරහතන් වහන්සේලා කොටස් කරලා වෙන් කළේ වෙන් කරලා ඒව තමයි අවසානී සූත්‍ර පිටකේ පිටක බවට පත් කළේ එතකොට මේ කියන මතක ශක්තිය තිබුණේ නැත්තම් ආනන්ද හාමුදුරුවන්ට අදටත් අපට මේ බණ ටික අහන්න නොලැබෙන්න තිබුණා තමන් වහන්සේට ඒ අසහාය මතක ශක්තිය ලැබුණේ වෙන මොකවත්ම නිසා නෙවෙයි පෙර බුදුවරුන්ගේ ශාසනයන්හි හොඳින් ධර්මයේ ඇසීමේ ප්‍රතිඵලය හැටියටයි කියලා ආනන්ද හාමුදුරුවම දේශනා කරනවා එහෙනම් පින්නතුනි පළවෙනි දේ තමයි උපදින භවයක් භවයක් පාසා හොඳ මතක ශක්තියකට උරුමකම් කියන්න පුළුවන් හොඳින් ධර්මය අහ නැත්තන්ට මේ පහුගිය කාලේ අපි රටේ ඈත පිටිසර පළාතක අවුරුදු 9ක දරුවෙක් මුළු පිරිත් පොතම කටපාඩමින් කියනවා මුළු පිරිත් පොතම කටපාඩමින් කියනවා බලන්න පින්නතුනි මේ අසහාය මතක ශක්තිය ලැබෙන්න పూర్ව පුණ්‍ය ශක්තිය එහෙනම් ඉවහල් වෙන්න බැරිද අන්න ඒකයි බුදුහාමර දේශනා කළේ හොඳින් බණහන ඇත්තන්ට හොඳ මතක ශක්තියක් ලැබෙනවා කියලා දෙවෙනි එක තමයි හොඳින් බණහන ඇත්තන්ට ස්ථානෝචිත ප්‍රඥාව පහළ වෙනවා මොකද්ද ස්ථානෝචිත ප්‍රඥාව කියන්නේ තැනට සුදුසු නුවණ භාවිත කිරීම දැන් මේ නුවණ කියන එක අපි කාටත් අඩු වැඩි වශයෙන් තියෙනවා නමුත් ගැටලුව තියෙන්නේ ඒක තැනට සුදුසුද කියන එකයි ඇයි ඒ සමහර වෙලාවල් වල අපිම ජීවිතේ පසුතැවෙන වැඩ කරනවා ඒ පසුතැවින් වල ප්‍රතිඵලය අපි පස්සේ කියනවා ඒ වෙලාවේ මට ඒ දේ කරන්න එහෙම හිතුවිල්ල පහළ වුණේ නෑනේ ඒ දේ කියන්න සිතුවිල්ලක් පහළ වුණේ නෑනේ ඒ කියන්නේ ප්‍රඥාව නොතිබුණා නෙවෙයි පහළ වුණේ පසුවට තැනට සුදුසු වෙලාවට සුදුසු පරිදි නුවණ පහළ වුණේ නෑ
අපි පැරණි සාහිත්‍යයේ හොඳ ලස්සන කතාවක් තියෙනවා මේ ස්ථානෝචිත ප්‍රඥාව ගැන කියන්න එක්තරා චිත්‍ර ශිල්පියෙක් හිටියා ඉතාම දක්ෂ ඔහු චිත්‍ර අඳිනකොට තමන්ගේ වැඩවලට උදව්වට ගන්න ගෝලෙක් එක්කගෙන ගියා හැබැයි ඔහු ඉගෙනගත්ත කෙනෙක් නෙවෙයි මෝඩ පහේ තරුණේ අවශ්‍ය කරන උපකරණ ඔහුට අතට දුන්නේ අර තරුණයා ඉතින් එක දවසක් මේ දෙන්න යනවා අඩි 100කට වැඩිය උස අට්ටාලයක චිත්‍රයක් අඳින්න දැන් අට්ටාලයේ උඩ චිත්‍රය අඳිනවා ගුරුවරයා ගෝලයා ළඟ ඉඳගෙන අවශ්‍ය කරන උපකරණ පැන්සල පින්සල තින්ත ටික ළඟට දෙනවා කොමාරි චිත්‍රය ඇඳගෙන ඇඳගෙන යනකොට ගුරුවරයාට වැටෙනවා Tamange ජීවිතේ ඇඳිච්ච ලස්සනම චිත්‍රය ඌට හරි සතුටක් ඌ මොකද කළේ චිත්‍රයේ හැඩතල බලන්න පටන් ගත්තා නැකිටල ටිකක් එහාට මෙහාට ගිහින් බැලුවා ඔහු චිත්‍රය දිහා බලාගෙන දැන් ටික ටික පස්සට යනවා පස්සට යනකොට පැත්තක ඉන්න ගෝලිය බලාගෙන ඉන්නවා මගේ ගුරුවරයාට ඉන්න තැන අමතක වෙලා ඒ නිසා කියන ගුරුතුමනි වැඩි යන්න එපා පස්සට තවත් පස්සට ගියොත් යටින් තියෙන්නේ බෑවුම එහෙමත් නැත්නම් ආගාධය ඇදගෙන වැටෙනවා වැටුනොත් ඉතුරු වෙන්නේ නැහැ නිසා යන්න එපා පස්සට කිව්ව කීප ගමනක් නමුත් ගුරුවරයාට ඇහෙන්නේ නැහැ ඒ තරමට ඔහුගේ අවධානය චිත්‍රයට දැන් ටිකෙන් ටික පස්සට යනක නතර වෙන්නෙත් නැහැ තව අඩියක් දෙකක් පස්සට තිබ්බොත් මගේ ගුරුවරයා ඉවරටම ඉවරයි කරන්න තියෙන එකම දෙයයි අතේ තිබුණා පින්නතුණි දිය කරපු තින්ත භාජනේ ගත්ත ගමන් අර චිත්‍රයට ගැහුවා ගැහුවා විතරයි පස්සෙන් පස්සට ගිය ගුරුවරයා කෑ ගහගෙන පැන්න ඉස්සරහට පැනලා කෝපෙන් අල්ලගත්ත ගෝලයාගේ බෙල්ලෙන් මගේ ජීවිතේ ඇඳපු ලස්සනම චිත්‍රය ඒ චිත්‍රය නිසා මම කොච්චර සතුටක් වින්දද නමුත් දැන් ඒ සතුට නැති කළා ඒ මොහොතකින් උඹ ඒ අපරාධය කළා ඒ සතුට නැති කළා මම උඹ ඉතුරු කරන්නේ නැහැ කියලා දැන් ගෝලයට ගහන්න හදනවා ගෝලයා කියනවා ගුරුතුමනි ඇත්ත ඔබතුමා ලස්සන චිත්‍රය ඇඳා ඒක දිහා බල්ල සතුටුත් වුණා මම දැක්කා හැබැයි ඔබතුමාට ඉන්න තැන අමතක වුණා තව අඩියක් පස්සට තිබ්බනම් අර විශාල ආගහදියට ඇදගෙන වැටෙනවා වැටුණනම් ඔබතුමා ඉතුරු වෙන්නේ නැහැ ඔබතුමා ජීවතුන් අතර හිටියොත් තවත් ඕන තරම් ඔය වගේ ලස්සන චිත්‍ර අඳින්න පුළුවන් තව පොඩ්ඩකින් ඒ අනතුර වුණා නම් මට ගුරුවරයෙක් නැති වෙනව විතරක් නෙවෙයි රටට වටිනා නිර්මාණ ශිල්පියෙක් අහිමි වෙනවා ඒ නිසයි මම මේ දෙය කළේ අන්න පින්නතුනි ස්ථානෝචිත ප්‍රඥාව තැනට සුදුසු නවන අපේ ධර්මයේ බෞද්ධ සාහිත්‍යයේ ඕන තරම් කතා ප්‍රවෘත්ති තැනට සුදුසු නවන අපේ බෝධිසත්වය පාවිච්චි කරපු අවස්ථාව ගැන සඳහන් වෙනවා ඉතින් පින්නතුනි පෙර ධර්මයේ අහන ඇත්තන්ට ඒ ධර්ම ආනිසංසයක් හැටියට මේ ස්ථානෝචිත ප්‍රඥාව පහළ වෙනවා කියලයි ධර්මීය තුල සඳහන් කරන්නේ තුන්වෙනි ආනිසංසය හැටියට පෙන්වන්නේ නිතරම දෙවියෝ ආරක්ෂා කරනවා හොඳින් බනහන ඇත්තෝ ඇයි දෙවියෝ ආරක්ෂා කරන්නේ ධර්මය අහන තැන්වලට දෙවියෝ රැස් වෙනවා ඒකට හේතුවක් තියෙනවා දෙවියෝ කොහොමත් බනහන්න කැමති දංගර බෞද්ධ සාහිත්‍යයේ සඳහන් වෙනවා මාතුනන්දා කතා ප්‍රවෘත්තියේ මාතුනන්දා සූත්‍රය ඇසුරේ මාතුනන්දාව හැමදාම රාත්‍රියට තමන්ගේ ගෙදර පිරික් කියනවා එක දවසක් මෙහෙම පිරික් කියනකොට සතරවරම් දිවුරු ඉහළ ආසේ ගමනක් යන්න යනවා මාතුනන්දාවගේ ගෙදරට ඉහළින් යනකොට ඇහෙනවා පිරිත් හඬ ඒ නිසාම මොකද කළේ මේ දෙවියෝ හතර දිනාම බැස්සා මාතුනන්දාවගේ ගෙදර මිදුලට බැහැලා පිරිත් එක අහනවා පිරිත් ඉවරනකොට සාදු කියනවා මාතුනන්දාව බලනවා කවදාවත් නැතුව කවුද මේ සාදු කියන්නේ යතුරු සිදුරෙන් දකිනකොට බලනකොට දකිනවා ලස්සන ශරීර තියෙන හතර දෙනෙක් මිදුලේ ඉන්නවා අහනවා ඇයි ඔබලා කවුද මොකටද ආවේ දන්නේ නැද්ද අපි සතරවරම් දෙවිවරු ආවේ ඔබතුමිය පිරිත් කියන වැහුණා අපි බණ පිරිත් අහන්න හරි ආසයි අපි මේ වෙන ගමනක් යන ගමන ඇට මොන සෑහෙන විදියට ප්‍රශංසා කරලා ආශිර්වාද කරලා එතනින් නික්ම යනවා පින්නතුනි බණක් කියනකොට ඕනම තැනක අපි මොකද කරන්නේ දෙවියන්ට ආරාධනා කරනවා දැන් මේ හිපසිකෝ දේශනාව ආරම්භ කළෙත් අපි දෙවියන්ට ආරාධනා කරලා සමන්තා චක්කවාලීසු කියන ගාතාවේ ගාතාවේ සරල අදහස මොකද්ද මේ චක්‍රාවාටේ වාසය කරන සියලුම සම්්‍යද්දෘෂ්ටික දිව්‍යවරු මා කියන දේ අසත්වා මුනි ඉන්ද්‍රයන් වහන්සේගේ ධර්මය අසන්නට පැමිණෙත්වා සාමාන්‍යයෙන් තැනකට යනකොට ආරාධනා ඇතුව යනකොට ඒකේ වැදගත්කමක් තියෙනවා ඒක අපටත් එහෙමයි බලන්න ගෙදරක උත්සවයක් මගුලක්
පින්කමත්තියන වෙලාවට ඇවිල්ලා කිව්වොත් අහවලාගේ ගෙදරට එන්න කියලා එදාට අපි දින වෙන් කරගෙන ඒකට කාලය වෙන් කරගෙන අනිවාර්යෙන් යන්න සූදානම් ඉන්නවා හැබැයි කිව්වේ නැතොත් අපෙන් ඇහුවොත් කවුරු හරි අර අහවලාගේ ගෙදර පින්කමක් උත්සවයක් තුන යන්නේ නැද්ද කිව්වෙත් නැ මම නම් හතරමායිම යන්නෙත් නැ කියලා දෙවිය උනත් ආරාධනා කරනවට කැමති ආරාධනා ලබන දිවිවරු ඇවිල්ලා බණ පිළිත් අහනකොට අහන අය අනිත් අපේ ඒ කියන්නේ මිනිස්සු ඒ අයගේ මූණු දෙවියන්ට හුරු වෙනවා එතකොට දෙවියෝ මොකද කරන්නේ මතක තියාගෙන ඉඳලා ආරක්ෂා කරන්න ඕන තැන ආරක්ෂා කරනවා සමහර වෙලාවල් වල අපි කියන්නේ මම බේරුණේ ඒ වෙලාවේ 99 නැත්තම් ලෙඩ දුක් හැදුනහම කියන නූලෙන් බේරුණා ඇයි එහෙම වෙන්නේ පින්නතුනි දෙවියෝ අපි ආරක්ෂා කරන නිසා දෙවියන්ගේ පිහිට ආරක්ෂාව අපිට තියෙනවා කියලා විශ්වාසයක් තියෙනවා නම් අපි මේ යහපත් ක්‍රියාවල දෙවියෝ නිරත වෙන නිරත වෙන්න ඕන ධර්ම ශ්‍රවණී කානි සංසයක් හැටියට ඒකයි මේ කාරණේ පෙන්වන්නේ ඊළඟට සිහි මුලා නොවි S2 පියා ගන්න පුළුවන් ඒ කියන්නේ මරණාසන්න මොහොතේ නරක පවුටි චේතනා පිටේ පහළ වෙන්නේ නැහැ කල හොඳ යහපත් ක්‍රියාවන් ධර්මය අහලා ඒකෙන් ඉගෙනගත්ත ධර්ම කරුණු මතක් වෙනවා ඒ මතක් වීම තුලම තමන්ගේ සිත තුල සමාධිය ඇති වෙනවා ඒ නිසාම චුති චිත්තේ යහපත් වෙනවා ඒ චුති චිත්තේ යහපත් කරගත්ත කෙනාට පරලොව පිළිබඳව බියක් නැහැ ඒ නිසාම ගිහින් මරණින් පස්සේ යහපත් තැන්වල උත්පත්තිය ලැබෙනවා ඒක තමයි පස්වෙනි ආනිසංසය ඒ කියන්නේ යහපත් සුගති භවවල උත්පත්තිය ලබන්නට ඒකාන්තවසෙන් හේතු වෙනවා අපේ ධර්මයේ කොච්චර සඳහන් වෙනවද එක බණපදයක් අහලා මිනිස්සු විතරක් නෙවෙයි සමහර තිරිසංගත සත්තු පවා ඒ තිරිසංගත ආත්මයත් හැරලා දිව්‍ය ලෝකවල උත්පත්තිය ලැබුවා යහපත් භවයන් නිඋත්පත්තිය ලැබුවා එහෙනම් පින්නතුනි සතුන්ටත් ඒ ආනිසංස ලබන්න පුළුවන් නම් මිනිස්සු හැටියට අපට කොච්චර ආනිසංස ලැබෙනවද අද බොහෝ දිනාට මේ ධර්මය ඒ තරම් නොවටිනා වටිනා දෙයක් නෙවෙයි නොවටිනා දෙයක් බවට පත් වෙලා ඇයි ධර්මය සුලභ වෙලා මාධ්‍යවලින් එහෙමත් නැත්නම් ආයතන මට්ටමේ එහෙමත් නැත්නම් ආගමික සිද්ධාස්ථාන මට්ටමේ ඕන තරම් ධර්මය අහනවා ඇහෙනවා හැබැයි ඒ තරම් සුලභ වෙලා තියෙන්නේ මොකවත්ම නිසා නෙවෙයි බුද්ධෝත්පාද කාලයක් නිසා බුදුවරයෙක් ලෝකේ පහළ වෙලා ඒ ධර්මයේ පවතිනවා පවතින ධර්මයේ සංඝයා දේශනා කරනවා තුනුරුවන් වැඩ ඉන්නවා හැබැයි තුනුරුවන් නැති අබුද්ධෝත්පාද කාලවල උත්පත්ති ලැබුවොත් තමන්ගේ ජීවිතේ පරිත්‍යාග කරලත් බණ ටිකක් අහන්න ලැබෙන්නේ දහම්සොඬ රජුගේ කතාවෙන් ඒක පැහැදිලි අන්න ඒ නිසා මේ ලැබිච්ච අමිල අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න ධර්මයක් අහන්න ලැබිච්ච වෙලාවට හොඳින් සාවධානව තුන්සිත පහදාගෙන අහන්න අහනවා විතරක් නෙවෙයි ඒක ජීවිතයට එකතු කරගන්න ඒ තුලින් ජීවිතය අභ්‍යාසගත කරන්න චරාත කියන වචනේ අර්ථය නිරූපණය වන විදියට කටයුතු කරමින් ජීවිතය අර්ථවත් කරගන්න ඒ තුලින් ඔබේ ජීවිතයට සදාතනික සැනසෙල්ල උදා කරගන්න පුළුවන් මේ හිමිදිරි උදෑසන ඒ සඳහා ඔබ අදිස්ථානය ඇති කරගන්න ඔබ සැමට තෙරුවන් සරණයි අදත් මේ ඒහිපස්සිකෝ ධර්ම දේශනාවේ දායකත්වයේ දක්වන්නට ඊදුණු පින්වත් සියලු දෙනාගීම අරමුණු සඵල වේවා මියගේ ඇත්තන්ට පින් අනුමෝදන් වේවා සුජීවත්ව වාසය කරන සියලු දෙනාටම නිරෝගී සුව චිර ජීවනය ලැබේවා ස්වර්ණවාහිනී ආයතනික කාර්ය මණ්ඩලයේ පින්වත් සියලු දෙනාටත් නිවෙස්වල සිට බණ ඇසූ පින්වත් හැමෝටමත් දෙවියන්ටත් මේ උදාර පින්කමේ පින් බලයෙන් උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධියට කුසලයක්ම වේවා කියලා සාදු කියමු ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු තං සදා දෙසැම්බර් 16 වැනි දිනට අපච්චි අපගෙන් සමුගෙන වසර 37ක් පිරීම නිමිත්තෙන්ද අප දෙදෙනාගේ දෙමාපියන් සහෝදර සහෝදරියන්ට පින් පැමිණවීමටද අපගේ මිනිපිරිය සහ මුණුපුරා මෙතෙක් කල් ගත කළ ඉතා සාර්ථක ජීවිත ගමන ඉදිරියේදීද එසේම ගත කිරීමට හැකි වේවායි පතමින් නීල් සහ සේපාලිකා සෙනවිරත්න යන අය විසින් අද දින
කත්වය දක්වන ලදී.